13 වෙනි තරගකරු ශ්‍රී ලංකා යුද හමුදාවේ දුතිතන් MPRY ප්‍රනාන්දු ඔබේ අවස්ථාව දේවයන්ගේ ඉතාමත්ම නියුර් ගීතයකින් ඔබව ගීතවත් කළේ ශ්‍රී ලංකා යුද හමුදාවේ ලුතිතන් MPRY ප්‍රනාන්දු ඔබගේ විනිශ්චය සඳහා යොමු වෙනවා ජැක්සන් ඇන්තනි මහතා ඔබ වෙතට ප්‍රනාන්දු මේ ගීතේ තා සුන්දර ලෙස ගායනා කළා මීට සතවර්ෂාධික කාලයකට කලින් දේවානම් පියතිස්ස රජුරුවන්ගේ කාලේ මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරලා උන්වහන්සේ දේවානම් පියතිස්ස රජුරුවොත් එක්ක මහා විහාරයේ සීමා ලකුණු කරමින් යනකොට උන්වහන්සේ පෙන්වනවා මෙන්න මේ ඉසව්වේ ලංකාවේ මහා සෑය අනාගතේ බැඳෙනවා කියලා. ඒතර දේවානම් පියතිස්ස රජුරුවෝ කියනවා ස්වාමිනි මම ඒ කාර්යය කරන්නම් කියලා. නමුත් මිහිඳු මහරහතන් වහන්සේ දැනුම් දුන්නා නෑ. ඒ කාරණාව සඳහා උඹේ මී මුණුබුරෙක් අනාගතයේදී යොමු වෙනවා කියලා. ඒ නිසා මිහිඳු මහරහතන් වහන්සේ ඒ කාරණාව සෙල් තැඹක සටහන් කොටලා එතන තැම්පත් කරනවා. එතකොට දේවානම් පියතිස්ස රජුරන්ගේ සහෝදරයා මාගම් රාජධානිය බිහි කරනවා. ඒ තමයි මහානාග කුමාරයා. මහානාග කුමාරයාගේ දරුවා යටාලතිස්ස, යටාලතිස්සගේ දරුවා ගෝඨාභය, ගෝඨාභගේ දරුවා කාවන්තිස්ස, කාවන්තිස්සගේ දරුවා දුටුගැමුණු. ගැමුණු කුමාරයා අනුරාධපුරයේ එලාරගෙන මුදවාගෙන මෙන්න මේ කිව්ව ස්ථානයේ
ගුවන් වැලි සෑය බඳින්න උත්සාහ කරනවා. නමුත් ඒ වෙන විට එතන විශාල රන් තෙලඹු ගහක් හැදිලා තියෙනවා. මේ රන් තෙලඹුවේ ස්වර්ණමාලි නම් දෙවඟනයි. ඒ දෙවඟනම බිමට බස්ස ගන්න නැතුව රන් තෙලඹුව කපන්න බෑ. ඒ නිසා දුටුගැමුණු රජුරෝ මේ ස්වර්ණමාලි දෙවඟනට බොහොම ආයාචනා කරනවා. ස්වර්ණමාලියේ මේ විමානයෙන් බසින්න මට මෙතන මහා තූපයක් බඳින්න තියෙනවායි කියන. ඔන් ඔය ඔය අපේ ජන කවිවල රත්නවල්ලී කවි ලෙස බොහොම අපූර්වට තිබුණා. මහගම සේකයන් මේ ශෘංගාරාර්ථයෙන් යුක්ත වූ ජන කවි සම්ප්‍රදාය අපූර්ව සම්භාව්‍ය ගීතයකට පත් කරනවා. අමරදේවයන් තනුගත කොට නිර්මල ලෙස ගායනා කරනවා. ඔබ මෙන්න මේ මහා උත්පත්ති කතාවක් ඇති ගැඹුරු ගීතය අපේ මේ රණවිරු රියල් ස්ටාර් වැඩසටහන ආලෝකමත් කරමින් මේ වේදිකාවේ ගායනා කළා. මම ඔබට මගේ ඓතිහාසික ගෞරවය මේ වෙලාව පුද කරනවා. ඔබ නියම රණවිරුවෙකු ලෙස අපේ ඉතිහාසය අපට මතක් කර දුන්නා. ඔබට සුබ පතන සුබ අනාගතයක්. බොහොම ස්තුතියි. රණවිරු රියල් ස්ටාර් වෙනුවෙන් පාදක සියල්ල බිඳ දමා ජය ගන්නට අපෙනුත් සුබ ප්‍රාර්ථනා. නැවත හමු වෙමු.